කන්ද කුමාර සම්පති දේවියන්ගෙන් වරන් ගෙන අසුර මණ්ඩල දුරුකිරි දේවතාවා කියලා ගණ්ඩයක් සීන් පිරිවරාගෙන රාජ විලාසයක් මවාගෙන සුරාසුර මණ්ඩල දුරුකිරි දේව ගණ්ඩයක් සීන් පිරිවරාගෙන රාක්ෂ විලාසයක් මවාගෙන කටින් ගිනි කඳක් වීදවාගෙන මිනී බිල්ල කටින් ගෙන ඉසර ගිනි කපලක් කරති මණ්ඩල දේවතාවා ළඟට ගොස් තියලා වරගෙන ඊශ්වර දෙවියන්ගේ අග්නි සැරයගෙන ශ්‍රී විෂ්ණුන් වහන්සේගේ සාම සැරයගෙන කාලිංග නම් පර්වතයට පයගසා භූමි මණ්ඩල දේවතාවා ළඟට ගොස් හඬ තුනක් අණගසා අහස පොළොව දෙවියන් දෙස් කරවාගෙන ඔවුන් අර අර ගයි රඳ ප්‍රලාඩි වර වර දේවතර කියලා අර භූමි මණ්ඩලී යන නම යන මේ මන්ත්‍රයෙන් මහ පොළොවට පය ගැසීය. මහ පොළොවේ සිටි යක්ෂයින්ගේ යක්ෂ විමානවල ලුණු කරවාගෙන ගිනි වැදීගෙන යක්ෂුන් ගිනි දීගෙන යක්ෂයන් ඉඩ අරවාගෙන ජල ජල ධරණේ ජල ජල භූමි ධරණේ අඩු දුර ගිනි මාත්‍රා කර වෛසාන්ද්‍ර වේසුන් අර අර කන්දස්වාමී නාරායණේ නමः. මහ පොළොවට පය ගැසීය. මහ පොළොවේ සිටි යක්ෂයින්ගේ යක්ෂ විමානවල ලුණු කරවාගෙන ගිනි වැදීගෙන යක්ෂුන් ගිනි දීගෙන යක්ෂයන් ඉඩ අරවාගෙන ජල ජල ධරණේ ජල ජල භූමි ධරණේ අඩු දුර ගිනි මාත්‍රා කර වෛසාන්ද්‍ර වේසුන් අර අර කන්දස්වාමී නාරායණේ නමः.